Hi my friends, black garlic ඒ කියන්නේ කළු සුදුලුණු තමයි මේ. මම මේ ළඟදී ඇත්තටම මෙහෙම සුදුලුණු වර්ගයක් තියෙනවා කියලා දැනගත්තේ. සමහර අය නම් දැකලා ඇති. හැබැයි නොදන්න අයට මේ වීඩියෝ එක අරන් එන්න හිතුණා මට මේක දැක්කහම. මේක ස්වභාවිකව හැදෙන දෙයක් නන් නෙමෙයි. මේක සුදුලුණු භාවිතා කරලම කළු පැහැයට හරවන දෙයක්. මේවා ගොඩක්ම තියෙන ආසියානු රටවල් වල වගේම ඒකට දීර්ඝ ඉතිහාසයකුත් තියෙනවා. ඖෂධීය වගේම ආහාර රස ගන්නවන්නත් කළු සුදුලුණු වල තියෙන හැකියාව බොහොම ඉහළ බව කියනවා. ඉතින් බලන්න සුදුලුණු වල ලස්සන